සුබම සුබ දවසක් මගේ යාළුවෝ හැම දෙනාටම. ඉතින් ඔය අදත් එකතු වෙලා ඉන්නේ SM YouTube channel එකත් එක්ක තවත් අලුත් වීඩියෝ එකකට. අද වීඩියෝ එක අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එයාගේ WhatsApp එක නොදන්න නම්බර්ස් වලින් කෝල්ස් එනවා නම් එක දිගට කරදරකාරී ලෙස ඒ කෝල්ස් එක WhatsApp එකට එන්නේ නැති වෙන්න හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකම් රැඳී ඉන්න. ඉතින් වීඩියෝ එක යන කලින් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell button එකත් all දාලා තියාගන්න. එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ළඟටම කරගන්න පුළුවන් නොටිෆිකේෂන් එක මාර්ගයෙන්. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි යාළුවනේ, ඉතින් ඔයාලා මුලින්ම WhatsApp app එකට යන මේ විදියට. ඉතින් ඔය WhatsApp එක අප්ඩේට් කරලා නැත්නම් අප්ඩේට් කරගන්න. එතකොට තමයි මේ අලුත් ෆීචර්ස් ඔයාගේ WhatsApp එකට ලැබෙන්නේ. ඉතින් මේ විදියට සෙටින් වලට යන්න මෙතනින්. සෙටින් වලට ගියාට පස්සේ ඔයා මෙතනින් පල්ලෙහාට බලන් යන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ප්‍රයිවසි කියලා එකක්. අන්න ඒක උඩ එකපාරක් ටච් කරගන්න මේ විදියට. ඉතින් ප්‍රයිවසි කියන එක උඩ එකපාරක් ටච් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තැනකට එයි. හරි. දැන් ඔයාට යන්න මෙන්න මෙතනින් පල්ලෙහාට බලන් යන්න. බලන් ගියට පස්සේ ඔයාට මෙන්න මෙතන පේනවා ඇති කෝල්ස් කියලා තියෙනවා. එයා මෙන්න මේකට යන්න. ඉතින් මේ විදිහට කෝල්ස් කියන එකට ගියාට පස්සේ ඔයා මෙන්න මේ වගේ තැනකට එයි ආයේ. ඉතින් මෙතන ඔයාට පේනවා ඇති silent unknown callers කියලා මෙන්න මෙතන තියෙනවා. ඉතින් මේකෙන් තමයි ඔයාගේ WhatsApp එකට ඔයා නොදන්න නම්බර්ස් වලින් කෝල්ස් එනවනම් එක දිගට කරදරකාරී ලෙස මේ හරහා තමයි නවත්තන්නේ. ඉතින් මෙන්න මේ ඉස්සරහා තියෙන ටික් එක ඔයා WhatsApp එකේ ඔෆ් කරලා නම් තියෙන්නේ මෙන්න මේ ටික් එක ඔන් කරගන්න. මම මෙන්න මේ විදිහට මේ ටික් එක ඔන් කරගන්නවා. ඉතින් දැන් ඔයා මේ ටික් එක ඔන් කරගත්තට පස්සේ යාළුවනේ ඔයාගේ WhatsApp එකට ඔයා නොදන්න නම්බර්ස් වලින් කෝල්ස් එනවා නම් එක දිගට කරදරකාරී ලෙස ඒ කෝල්ස් ඔයාගේ WhatsApp එකට එන එක නවත්තනවා. ඔයාගේ ෆෝන් එකට කෝල්ස් එක එන්නේ සයිලන්ට් කරනවා. ඉතින් ඔයාට ඒ ආපු කෝල් එක ඇලර්ට් එක ඔයාට බලා ගන්න පුළුවන් කෝල්ස් වලට ගියාම මිස් කෝල් එක එතන තියෙන වුණාට ඔයාගේ ෆෝන් එකට කෝල් එක එන්නේ නෑ. මේ සෙටින් එක ඔන් එකේ තියෙන නිසා. ඉතින් ඔයා සේව් කරපු නම්බරයක් නම් ඒ කෝල්ස් අනිවාර්යෙන්ම ඔයාගේ WhatsApp එකට එනවා. ඔයාට එක දිගට නොදන්න නම්බර්ස් වලින් කෝල් ගන්නවා නම් ඒ මේ සෙටින් එක හරහා ඒ කෝල්ස් ඔයාගේ WhatsApp එකට එන එක නතර කරනවා සම්පූර්ණයෙන්ම. අද වීඩියෝ එක හොඳ නම් වීඩියෝ ලයික් එකක් දාලා තවත් අය බලන්න වීඩියෝ එක ෂෙයා කරගෙන යන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell button එකත් all දාලා තියාගන්න. එතකොට අපි මේ වගේ වීඩියෝ දාපුවම ළඟටම ගෙනත් ගන්න නොටිෆිකේෂන් එක මාර්ගයෙන්. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහසත් පහලින් කමෙන්ට් එකක් දාගෙන අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක ඉවර වෙනකම් නැරඹුවාට බොහොම ස්තුතියි. තවත් අලුත් වීඩියෝ එකකින් හමුවෙමු. අදට ගිහින් එන්නම්. සුබ දවසක්.